ஓம் அதாவது பத்தாத்தரானே தமாயஸ்ரே வசவே பூர்த்தேக கோலக்கேன பாணம் உங்களுக்கு ஜாம் தமாயஸ்ரே ஜாந்தி கோடசே கோடசே இல்லைனா அந்திம ஜாந்தி பாடம் தான் மே பூர்த்தேக கோணக்கியோ அப்படி தான் பார்க்கலாம் கலந்தோம்னா பூர்த்தேக கோண பூர்ணமே அத்தியதா தீர்ந்தது அங்கே பூர்த்தேக கோண அத்திவேன்னு சாப்பே කියන දේ சாப்பே மகින් තමයි මේ වෘතේ කොන ඇති වෙන්නේ කියලා අපි දැන් කල්පනා කරන්න ඕනේ. කොහොමද එහෙනම් මේ சாப்பේකින් වෘතේ කොන ඇති වෙන්නේ? දැන් නම් මේ சாப்பு ගන්නවා අටවසරදී මහතවසරදී சாப்பිය අර්ථයක්. சாப்பයක් කියන්නේ පරිදී කොනස. சாப்பු වර්ග දෙකක් තියෙනවා. සුළු சாப்பයයි මහ சாப்பයයි. මම කන්නේ පරිදී රූපේ நிர்மாணி கரங்கிறேன் வச்சனையாச்சனையாப்பே கேந்திரிய ஆபாதனேகல கோணே ஏயோ இதக்கே இங்க அப்படி தானோ தாத் சாப்பையாக தியனோ மகா சாப்பையாக தியனோ மே தியனோ மகா சாப்பை நாம்தான் ஏசி பிக்க தவ அப்புறம் தாவத்தான் மே சாப்பை மேலே கேந்திர மட போடுவா மே மகா சாப்பையும் கேந்திரிய கோணையா ஆபாதனே கரான் කොහොමද කරන්නේ මහා ඡාපේ අන්ත දෙකට යන්නේ මේක යා කරනවා කේන්ද්‍ර යා කරනවා කේන්ද්‍ර යා කිදී එතකොට මෙතන තියෙනවා කෝණ දෙකක් මේකනේ මේ හොඳට බලන්න සූචාපේ කේන්ද්‍රයේ හදුව කෝණයා සූචාපේ පැත්තට එහෙනම් මේකේ මහා ඡාපේ පැත්තට ගියා ඔන්න දැන්පනේ ඒ තමයි මහා ඡාපේන් කේන්ද්‍රය ආපාතිත කෝණය නම් බලන්නකෝ ඡාප දෙකෙන් මේ මහා ඡාපේ කේන්ද්‍රය ආපාතනේ සරු කෝණ දෙක පැහැදිලිද සුළු ඡාපේ කේන්ද්‍රය ආපාතිත කෝණය මහා ඡාපේ කේන්ද්‍රය ආපාතිත කෝණය තවත් ආකාරයක් තියෙනවා මේ සුළු ඡාපේ මෙන්න ගන්නවා මෙයා ඒ මෙයා බී මේ සුළු ඡාපේ මට පුළුවන් මේ සුළු ඡාපයේ උත්තේ ඉතිරි කොටස මත ඉතිරි කොටස කිව්වම උත්තේ මේක ඔක්කොම දියම ඒ ඉතිරි කොටස මත ආපාදිත කෝණ මට පුළුවන් මම x කියලා කියන්නම් මෙතන මෙන්න මෙහා මේ කේන්ද්‍රය කේන්ද්‍රය නෙමෙයි දැන් යා කරන්නේ අර සුළු ඡාපයේ හැර ඉතිරි කොටස මත ඕනම දැන මෙතනටම නෙමෙයි අපිට පුළුවන් මෙතනින් මම පටන් ගන්න මේ ඕනම දැනීමට අදී මේ මයික් එකක් තවයි කරගන්න නම් මෙන්න මෙයා අන්තය මේ අනිත් අන්තය ඕනි ආලු මේ දහන්නේ කොහොම මේ අන්තය මෙතනින් ආයතන මෙතන එතන මේ සුණු ඡාපේ ජෝ මුත්තේ ඉතිරි කොට සමාත අපිට පුළුවන් කොන සාධන ආපාතනය කරගන්න ඒක අපිට අපිට ලැබෙනවා විශාල කෝණ ප්‍රමාණයක් මේ මුළු දිගේම අපිට පුළුවන් ඒ ස්ථානයේ පිටවන් හැරෙන්නේ එහෙනම් මේකට යනවා මහා ඡාපය මහා ඡාපය කියවත ඕන ගන්න මම යනකම් පින්නන්න මොන්නේ මෙයා A මෙයා B C කියලා තවකන මේ මහා ඡාපය එයාගේ ඉතිරි කොටස මත උත්තේ කිව්වොත් මේ පොඩ්ඩයි කියන්නේ මේ මේ ප්‍රමාණය
एक वही तरह जो आप बोले यात्रा मांगते मांगते कोई ना यात्रा में आप बहुत नहीं हरे रहा जो मैं कहती हूँ मित्रन यात्रा मैं आ मित्रन यात्रा में कोई मैं किस तरह कोण बिगड़ रहा है बस क्या किसी तरह आने आप कुल आने तो इतना मित्रन के अरे मैं महाचार्य कोण कोण केंद्र आप बंदी आप आते हैं ना कुल आने तो लेकिन उन वाला उसे कौन हाथ करते भी दिए केंद्र हाथ करने को पर वो अच्छा पे है रे इतनी पुरे से हाथ करने पर मैंने केंद्र हाथ करता पर सुचार में महाचार मैं ना चापे चापे इतनी पुरे समाता हाथ करते कि वो हम मैंने सुचार पे इतनी पुरे समाता आप ले भी मैंने महाचार पे इतनी पुरे समाता आप ले तेरी में मैंने मैं कौन वाले देखकर मैंने तमाय अदला उसे खत्म करें कि एक बनवा दे केंद्र या आपात इधर कौन है जैसा पेन इतनी कोर्स मात्र आपात इधर कौन मैं आश्रय प्रमेय तूना कौन लिखने वाला है ये ना अदला उसे खत्म करने के प्रमेय आए ये प्रमेय घरेलू प्रमेय आदमी बनवा विधिमत साधने करने वाला ఈ నామ తర్వాత తవతీన సాధనే కివి మాను ప్రమేయం నేటి విపత్తరా ఏ సాధనే కివి కరణవా అభ్యాసయ హరి ఇదో ఒన్ మోయితిక సమయ అది దాసే కర్తవ ఓయితిక దరన్నై నీ వేసే ఇదో మామ దై నీ ఊర్తేన కోన కుమద హటగాది కివ ఒకండి పెద్ది కర్లతియే మీక దేం ఓలియాద తెలియనే ఇన సతాం కరగతమ ప్రేమని సుచాపే కోమద మాచాపే కోమద కేంద్ర इतनी कोड़ समाता है सब चार पेन को हम आते मां चार पेन को हम आते हरी तेरे साथ हम कर रहे हैं ना हाँ दें आपको कराने आएंगे अलग प्रमेय राधिका प्रमेय और वहाँ इधर बात कराएं मुख्यतः प्रमेय किया लेकिन वहाँ किस तरह इस तरह कराना मुकादमी प्रमेय आप ओल व्यागन वो तो ले सी प्रमेय का उर्ध चापे आप मागीन उर्ते केंद्रे मात्र आपातने करना कौन है इमचापे मागीन उर्ते इतनी कोटा समात है आप आते नहीं करना कौन है अमें देखो नहीं कि कौन है अमें देखो नहीं कि अरे जब मैं प्रमेय किए बना दे मां पहली कराना यानी संप्यादा अभी एक हिस्सा लाओ बोल करेंगे ना इधर पासे विधिमत साधने पे आ मैं हम प्रमेय किया हूँ ये वचने इस तरह कामी मैं के साथ हम करा नहीं यार मामा समझ आप एक बातान करे इस तरह क्या ले देंगे मुखाद्यर उत्तर छापे कि हम प्रमेय किया बुद्धि वहाँ किया माम मैं याद हो रहा हूँ अंत देखिए काम रहता है ये केंद्र केंद्रीय आपात कौन है जब कौन बांधी में कुछ इधर उनके आम करने के लिए उन्होंने चाह के या आप कौन हो कि मेन में है तो ना कौन इधर ना केंद्रीय आपात के कौन है यहाँ वो हो रहा है अगर ना पुलवालू एक चाह पे ना बुर्ते इतनी कोटा से क्या नहीं करें बोल देना तुम ही बांधी मुलान तेरे को याना नहीं तो नहीं उनसे इतनी कोटा समाधर सर वो कोई भी ना नहीं नहीं ना नया वादे देखो नया आपको पुत्र है मैं आगे आप दाम को मैं आंसर करती हूँ ये ना पहले हैप्पी वेडिंग क्या नोबल नया वादे देखो नया तुम्हारे लिए क्या है लेकिन ना मैं पता करे सोचा प्यार ये ना अभी दानवा महाचापे करके मैं बतावा ही थी ये ना मतलब हम इन गुलाब लोगों के महाचापे केंद्र को हम अभी आना महाचापे
කියලා සී කියලා මෙතන මෙයා වෙන දැන් කතා ආය මොකද කියන්නේ මහා චාපේ කේන්ද්‍රය හර ආපාතික කෝණය යාකර කේන්ද්‍රය භෞතිකවන් චාපේ අංකය නෝගල් ගන්නවා ඉස්සෙල්ලා කියනවා කිව්වා ආයක මහා චාපේක කේන්ද්‍රයේ කෝණය කොහෙද තියෙන්නේ කියලා මෙයාගේ උත්තරේ ගන්න පුළුවන් උදේ ඒ මහා චාපේ අර ඉතිරි කොටස මත හදනවනේ කෝණයක් අපි එකක් අදිනුනේ මෙයා දුන්නොත් දෙකෙන් බෙදවා මෙයා වැඩිමේ ඔන්න ආකාර දෙක තුරුචාපය මහාචාපය මේ තමයි ප්‍රමේයන් කියවෙච්ච දේ මම ඔයාලන්ට පැහැදිලි කරපු හැටි හැබැයි දැන් විධිමත් සාධනය අපි කරන්න ඕනේ මම හිතන්නේ ඉස්සෙල්ල මේක ඇඳලා පොඩි සටහනක් දාගත්තාම ඔය ප්‍රමේය පැහැදිලි ඔයාලන්ට පේනවා කිව්වොත් මද මේ කියන්නේ ඒ මේ හදපු එකේ ඉතින් කොහොමද සමාද හදපු ඥානයක් තියෙන මේ තමයි කියන්නේ ඉක්මන මේ සටහන් දාගන්න හරි ඉතින් දැන් අපි කියවනේ දැන් මේක පැහැදිලි කරගත්තට පස්සේ විධිමත් සාධනේ යම් කිය විධිමත් සාධනේ මේ දෙකම ඕනම එකක් අරගෙන විධිමත් සාධනේ කරන්න පුළුවන් මම මේ රූපය අරගෙන ඕනම විධිමත් සාධනේ කතා කරනවා මම ගත්ත හදාගත්ත පරිදි මට ඕනේ මම කියන්නේ මෙයාසි කියලා දැන් මම ඔප්පු කරන්න ඕනේ ඒ ඕබී කියන ඔය කේන්ද්‍රය හදපු කෝණය තමයි ලොකුම කෝණය එයා හැදෙන්නේ මෙයාගේ දෙගුණයෙන් කියලා දෙකයි ACD කියලා කියන්නේ මෙන්න ඔප්පු කරන්න තියෙන කාරණා හරි මේ හක්කා දැන් හරි නිර්මාණය කියන්නේ නැලකෝ මේක පොඩි නිර්මාණයක් පොනේ කැයිතන යොක්ලි දිසිමයි ලෝකෙ කිව්වේ මේක නිර්මාණයක් කරගෙන අපදාන්නේ. එයා මොකද කරන්නේ මේ සීලෝ යාපන. යාපන එක පරිදි අනිත් කොටස මත චේදනය වෙන නරලා එකක් කොහොම මේක සීලෝ යාපන දිත්තරා අනේ මුත්තේ නැවත හම්බුනේ. අපි එක්ස් කියව කොහොමද? එහෙනම් මම මේ නිර්මාණය නිසා අඩේ වලින් යනවා. දැන් තේරෙනවනේ? හරි. දැන් අත්කාල රූප සමාන අරගෙන දවලම කල්පනා කරන්නේ කොහොමද දැන් මේක කියන්නේ කියලා කොහෙන් ගන්න පටන් ගන්න කියන්නේ නැහැ අංගලදු දැන් මේක අපි ඔප්පු කරලා දෙන්නවා එහෙම වෙනවා කියලා පරපාඩම් කරන්න එපා සමානයි මේක පරපාඩම් කරනවා කියන්නේ එම අවශ්‍ය නැහැ රන්දේ වඩපාණක් කරන විශ්යන් වල තරපාණ දුන්නේ. ජාතිතියට බලේ වඩපාණක් කරගන්න. ඒක හොමලයක් නෙමෙයි. රාමිකේ බලයෙන් තමා මූලික ධර්මයන් නැති වෙලා තමයි බලන්නේ. මේ පාර කියනවා විඥාන ධර්මය කියලා ඉස්සෙල්ලා මොකද ලියන්නේ අහනවා. ඔයි දේවල් අහන ප්‍රශ්න කියනවා මම. ඒ කියන්නේ පුරුදු වෙනවා බීනන්න පුරුදු වෙන්න එපා නිකන් බීනන්න බෑ. ඒ දෙ ඒක තමයි නේද? ලියලා ලියලා පුරුදු වෙන්න. ටීචර් කියන්නේ මල ලියන්න ගියොත් නම් අවදාව පුරුදු වෙන්නේ නැහැ. පොරේ ඉඳන් කියනවා වගේ තමයි. ඔන්න මම නිර්මාණයක් ගන්නවා. මම ඔන්න බලන්න හිතන විදිය මේ දේ ඔයාලා හිතුවද කියලා
කොහොම හරි පුතේ මේ කෝණේයි මෙයයි නැකම අපි ගන්න ඕන. එතකොට මේ මේ ඉස්සර තිබ්බේ මේ අවතර මේ නවතල බහුවස්රය මේ ඇතුළට නේරලා අපි ඒවත් හතන්තර මුකුත් දන්නේ නැහැ. ඒ ඉන්න මේ වෙන විභෝග දෙකකට වෙන් කරන්න ඕනේ කියලා හිතාගෙන තමයි පුතේ ඔය නිර්මාණය කරේ. මේ මොකද සිකුර දෙන්නේ කරනකොට මොකදම වාසිය. එතකොට අපිට තේනවා මෙන්න මේ ත්‍රිකෝණය. බාහිර කෝණය. තේරෙන මේ ත්‍රිකෝණය. බාහිර කෝණය. එතන අපිට මතක් වෙනවා ආනේ බාහිර කෝණ ප්‍රමේයයක් කියලා නේද? මොකද මේ බාහිර කෝණ ප්‍රමේයය? එහෙනම් මොකද ත්‍රිකෝණයක පාදිය දිග්දිගින් සැදෙන බාහිර කෝණය අභ්‍යන්තර යන්නේ නෙමෙයි සාපක කෝණ දෙකකට සමානයි. අපිට මෙයා හොයාගන්න පාඩක තියෙනවා නම් මේක මෙයා හොයාගන්න වාක්‍යයක් ලැබෙනවා මේක ඇතුලේ. ඒ වගේම මෙයා හොයාගන්න මාර්ගයක් ලැබෙනවා මේක ඇතුලේ. ඊට පස්සේ අපිට ඔන්න මෙයා සම්පූර්ණ වෙනවා. ඊට අපිට බලන්න කොහොමද ඇයිද උත්තර කොහොමද කියලා. අපි කොහොමද කළා ඒ උත්තරේ මෙයාත් එකම කරලා ගන්න ඕන මොනවද කියනවා. පැහැදිලි කතන්දරේ ඇයි නිර්මාණයද කියේ. එහෙනම් ඔන්න මම කියනවා උන්ට ගන්න මෙමුණු පුතේ ඔන්න අද ඉඳන් මතක තියාගන්න අරයන් කියනවට ටික සමානයි කියලා ලකුණු කරගන්න. කෝ අරයන් මෙන්නයි මෙන්න දෙකයි මෙන්න තුනයි අරයන් තුන සමානයි. මම මොකද අරයන් ගැන කල්පනා කරේ? අරයන් ගැන කල්පනා කරේ මේ ත්‍රිකෝණයක සමාන පාද දෙකක් සෙට් වෙනවා. මේ ත්‍රිකෝණයක සමාන පාද දෙකක් සෙට් වෙනවා. සමද්විපාද මුඛත ගන්න කියන දේ එහෙනම් පාද දෙකට සමාන සම්මුඛ කෝණ සමාන මෙයාට ඉදිරියෙන් මෙයාට ඉදිරියෙන් මෙයා x නම් මෙයාත් x ඔන්න ඔය කාරණාව මම ගන්න පුළුවන්. පැහැදිලි නේ? එහෙනම් මුඛත නම කරායේ අන්න අර අරයන් දිට මාක් කරගත්තා. ඔන්න බාන උත්තරේ නැහැ. මම x දාලා ඉස්සර උත්තරේ කියන්න. මේ පාද දෙක සමාන නම් මේ කෝණ දෙක දැන් මේක දෙකම මෙතනම තියෙනවා. මෙන්න මේ කෝණේ x නිකන් කියන x අපරදාලා මේ කෝණේ x. ඒ සමානයි. එහෙනම් දැන් මෙයා x නම් මේ බාහිර කෝණ කියන පාද දෙක කරා. එහෙනම් මෙයා දෙකයි x. හරිද? එතකොට ඔය විදියටම මෙතන x වෙන්නේ නැහැ මේකෙත්. මේකෙත් කෝණ දෙක සමානයි. මම නිකන් y කියලා දාගන්නම්. එහෙනම් මෙයාත් y. එහෙනම් පුතේ මෙතන එනවා දෙකයි වයි. හරිද? දැන් බලමු. මෙතන අපරාවේ ABC මෙතන දීනේ. ඔන්න මේ ලොකු කෝණේ මෙයා දෙකයි x නම් මේ දෙන්න හින්දා මම මේකට x දෙන්නේ නැහැ මම y කියලා දැම්මා. වෙන ත්‍රිකෝණයක් හින්දා මම එහෙම සටහන් කරගත්තා. මෙයා y. එතකොට මේක දෙකයි වයි. දැන් බලන්න මොකද එලා දීන්නේ කියලා. ACD අන්නර පරිධියේ හදපු කෝණේ xy වලින් කියන්නේ. xy දෙකේ තුන මේ කේන්ද්‍රයේ හදපු එකේනා AOD 2x + 2y දෙක පොදුයි කියලා ඉවතර ගන්න x + y මෙතනත් x + y එහෙනම් මෙයා කියන්නේ x + y වගේ කී ගුණයක්ද දෙගුණයක් කවුද x + y කියන්නේ මේ කෝණය මෙයා වගේ දෙගුණයක් ආය මොකද්ද පැහැදිලිනේ. එහෙනම් ඔන්න අපි ප්‍රමේය ඔක්කොම කරායි. එහෙනම් AOB කියලා AOB මෙතන කියන්නේ AOB කියලා කියන්නේ මෙතනදී AOB කියලා කියන්නේ ACD වගේ ACB වගේ දෙගුණයක් ආයසරයක් කියලා දෙනවා. නිර්මාණයෙන් අපිට ලැබුණ රේඛාව එතකොට අපි මේ ආරේ සමානයි කිව්වා. මෙයක් මේ ආරේට මේ තුන් දෙනා එකිනෙකට සමානයි කිව්වා. මේ ත්‍රිකෝණයට ගියා. පාද දෙකක් සමානයි. එහෙනම් ඒක සම්මුඛ කෝණ සමානයි කියලා ලියුවා. ඒ විදිහටම අනිත් ත්‍රිකෝණ දෙකලා ඒකත් සමාන වෙනවා. ඉස්සර මේ ත්‍රිකෝණය අරගත්තා. x උ එකතු කරොත් මේ බාහිර කෝණයට සමාන වෙනවා කියලා ලියුවා. එතකොට මෙයා දෙකයි x. ඔය විදිහට මෙලෙසටම මෙයා y එහෙනම් මෙතන දෙකයි y කියලා ලියුවා. දැන් අපිට තේරෙනවා මේ කොටස් දෙකකින් තමයි මේ කොන කැල්ල හැදෙන්නේ. කවුද කොටස් දෙක x නමයි. කවුද මේක හැදෙන්නේ කොටස් දෙකකින් දෙකයි x නම දෙකයි වයි. මේ ලේඛනයට යන්න ඕනේ දෙගුණයක් කියලා ඉන්න ඕනේ. ඒක නම් දෙක පොදුයි කියලා ඉවතට ගත්තා. එහෙනම් x තමයි කියලා එනවා නම් මෙයා වගේ
දෙගුණේ ආත්මය උච්චරයි වනි එක්ස්වයි දාන්න බෑ අකුරු තුන දාලා ලියන්න ඕන පැහැදිලිනේ ක්‍රමේ මේ දෙන්න සමානයි කියලා මම එහෙනම් මෙයා මෙන්න මේකට සමාන කරලා වර්තමානයේ පොන්නේ ඒ විදිහට මේ දෙන්නගේ මෙයයි කියලා කිව්වා ඊට පස්සේ දෙක එකතු කරලා පෙන්නනවා හරියු ලියන දත්ත දත්තය ओ केन्द्रयौ मूर्ते मत ओ केन्द्रयौ मूर्ते मत ए बी सी लक्ष पीकायत अपने आपको दागते हो नियम ओ केन्द्रयौ मूर्ते मत ए बी सी लक्ष पीकायत एक नाम है दत्त ईरन पियवर साधने कले युक्त उपकरण दिया ना दे साधने कले युक्त में दिए कले घोटले तुले अरे साधने कले युक्त ये घोटले तुले दिया इलाके पे निर्माण या खराबी मुखात निर्माण सीओ पादे एक्स दक्वा दिक्कीरीम सीओ एक्स दक्वा दिक्कीरीम उपेदीरा सीओ एक्स दक्वा दिक्कीरीम हरी एक बात हरी ने ये ना साधन है पुत्र दें साधन है एक साकुदार लिया ने बैठ හරි දැන් එහෙම කියන්නේ අපි විධිමත් සාධනේ ගණන්වදක කරන අභ්‍යාස මාලාවට අපි අකුරු දාන්න නියම පුරුදු වෙලා තියෙනවා. ඒ නිසා x අකුරු බෑ අකුරු තුනෙන් තමයි මේ කටයුත්ත කරන්න ඕනේ. දැන් ලිවිලා පුරුදු කරන්න එපා හරියට ඔන්න සාධනේ මල් ලියන්නේ. බලන්න එහෙමද ඔබලට හිතුණ කියලා සාධනේ. ඔන්න හරියට මේ මුලින්ම කියරදේ මේ පාදයයි මේ පාදයයි මේ තුන් දෙනාම සමානයි මුෘතේ ආරයන් ඉතින් තමයි අපි පටන් ගත්තේ අපි කියන AO සමානයි OC සමානයි OB ඒ එකම මුෘතේ ආරයන් එකම මුෘතේ ආරයන් එහෙනම් මම දැන් මේ ත්‍රිකෝණය සලකනවා AOC ත්‍රිකෝණය සැලකීමෙන් එයා ගැන හිතනවා සැලකීමෙන් මම මොකද්ද දකින්නේ මෙයයි මෙයයි එන මේ කෝණ දෙක සමාන වෙනවා කියලා දකිනවා ඇයි සමාන පාදවලට සම්මුඛ කෝණ සමදීපා ත්‍රිකෝණයක් එහෙනම් මොකද මම කියන්නේ OAC දැන් අකුරු තුනේ කියනකොට පරිස්සමයි සමානයි ACO ඇයි समान पाद वलट सम्मुख कोण ඊළඟට මම යනවා බාහිර කෝණ ප්‍රමේයයට දැන් මේ තමයි එකතු කරා කවුද OAC ට ACA ACO අර සමාන දෙන්න එකතු කරගත්තාම එනවා මේක මේ තෘතිය දෙන කෝණය AOX ඒයි බාහිර කෝණ ප්‍රමේය හරිනම් ලියන්න ඕනේ විස්තරාත්මකව කොහොමද පුතේ විස්තරාත්මකව ලියන්නේ ත්‍රිකෝණයක පාදයක් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණය අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙකේ එකතුවට සමාන වේ කියලා ලියන්න මම මෙතන කෙටියෙන් ලියනවා බාහිර කෝණ ප්‍රමේය ඉන්න මම මේ తీරනේ ගත්තා ඊට පස්සේ දැන් තමයි ටිකක් කපටි වෙන්න ඕන එතනින් පස්සේ x දෙන්න එකටම x දෙන්න එහෙනම් මේ දෙන්න වෙන වෙනම ලියන්න නැතුව එක්කෙනෙක් දෙන්න ලියන්න පුළුවන් මේ දෙන්න සමානවන් පුතේ මෙයා වගේ දෙගුණයක් කියලා ලියන්න පුළුවන් ඒ මම එයා වගේ ගත්ත මෙයා වගේ ලියන්න කිව්වනේ මට යන්න ඕන කාර මේ කෝණයට කිට්ටු වෙන්න ඕන ඒක මම කියනවා දෙන්නේ කණිතලින් කියන්න ඕනේ මෙයා වගේ ඩබල් මේ කියලා කියනවා එහෙනම් මේ දෙන්න රිමෝට මම කියනවා ACO ගෙන් දෙගුණයක් AC වයි දෙන්න සමානයි නේ එහෙනම් දෙගුණයක් AC අන්නක දෙගුණේ සෙට් කරගත්තා දැක්කද සමානයි AOX
ඔන්න එක කියලා දාලා තියෙනවා. ඒක මොකද? එහා පැත්තේ පොරකට යන්නේ බෑ. එහා පැත්තේ පොරේ තෝය කතන්දරේ ඔය විදියටමයි. මෙයයි මෙයයි සමානයි. මේ දෙක එකතු කරාම මෙයා නැගෙනවා. ඊට පස්සේ මෙයාට ලියන්න අපු සාරණා. ඒතර මෙයා වගේ දෙමුණයක් මෙයා කියලා එනවා. ඔය පරිහැන්නම ලියන්න ඕනේ කාබන් කොපිය වගේ ඔය ටිකමයි. ඒ වෙලාවට ජාමිතිය කියනවා ඔය හැන්න ලියන්න එපා. මෙන්න මේ වචනේ පාවිච්චි කරන්න. එලෙස ප්‍රමා කිව්වගම වාණිජය දන්නාය දන්නවා මේ ළමයා කියන්නේ එහා පැති තිබෝනේ කාර්තව්‍ය තෝකමයි කියලා. එලෙස ප්‍රමා මොකද්ද එහෙනම් මේ ඕනේ XOB කියන්නේ අර දිලති පිළිතරම නියම තමයි දෙගුණේ ඉන්නේ මෙයා වගේ දෙගුණයක්. මෙහෙම කියන්න දෙගුණයක් OCB අපි සුදු කරන්නේ ලේසියි රටාව දුන්නවා. සමානයි මෙයා වගේ XOB දෙක දැකනේ මේ වචනේ ඒ තරම් බලවත්. ඉලසකම් දැන් මොකද කරන්නේ? එකයි දෙකයි එකතු කරන්නේ. ඒක කරන්නේ මේ දෙන්න වෙන වෙනම ඉන්නකොට මෙයාව හැදින්න නම් මේ දෙක එකතු කරන්න ඕනේ. මේ දෙන්න වෙන වෙනම ඉන්නවා නම් මෙයා හැදින්න එකතු කරන්න ඕනේ. එකතු කරන්නේ කොහොමද? බලපෙන කියන දෙකයි කියන දෙන එකවත් එක තියාගත්තා. වමට වම එකතු කරන්න, දකුණට දකුණ එකතු කරන්න. එහෙනම් කියනවා එකට දෙක එකතු කරන බව. එහෙනම් දෙකයි OCB වරණ ලියාගන්න විදිය ධන දෙකයි ACO වම් පැති එකතු කරන්න. සමානයි XOB ධන AOX. එහෙනම් මේකෙන් දෙක ඉවතර ගන්න මුත්‍ය අපේ ප්‍රසාදනය කරන මුත්‍ය කියනවානේ. දෙක කියන සංඛ්‍යාව දැන් ඉවතර කරගෙන අනිත් අය වරහන් එක ලියනවා X තමයි ආයේ ඒ වගේ. මේ දෙන්න මේ දෙන්න මෙයයි මෙයයි එකතු වුණාම තනි පදයක් තියෙනවා AOB කියන. එක AOB කියනවා. මෙතනත් මේ දෙන්න එකතු කරාම මෙයයි මෙයයි එකතු කරාම තනි පදයක් තියෙනවා. मेन्नवा එකයි දෙකයි එකතු කරා වම් පැත්ත සුමු කරා පුරුෂාර්ථක ඉවතර ගත්තා දකුණු පැත්තේ තනි පදයේ කිව්වා මෙයක් තනි පදයේ කිව්වා සාධනීය කලියුතාව අර දෙගුණයක් කියලා ලියපු හැටි බලන්න ඕක ඇයි එහෙම ගත්තේ කියලා දෙන්න වෙනුවට දෙ සමානින්ද දෙගුණයක් කියලා දෙන්න අන්න ඒක ඒ කොටස් තමයි පුරුදු වෙන්න ඕන ඉතින් එකයි දෙකයි කියලා ලියලා එකතු කරපු රටාව එකම පැත්තට සෙට් එක ලියපු හැටි ත්‍රිකෝණය උඩ කෝණය මේ දෙකක් කියලා කිව්වේ ඇයි කියන එක අන්න ඒ ක්‍රම තමයි ඕගොල්ලෝ අර අරයන් සමානයි කියන එක හැම වෙලේම ලකුණු කරගන්න හොඳද ඒකෙන් ලොකු ආසියනවා දැන් මේක එක දැක්ක නැත්නම් හදන්නම් බැයි ආ ඉවර වෙච්ච අය වෘත්ත හයක් හදගන්න කතුවර පොඩියට වෘත්ත හයක් හදගන්න ගණනය කිරීම ටිකක් පුරුදු කරගන්න प्रश्न रूप बला
මේ හැම රූපයකම x මාන කියන. බාහිර උපතරණිය අමුතුනේ නේද? පරිදි රූපෙන් තමයි ඔල කැමති. අනිත් රූප කරන්නේ ගිනාම ගියා අවුල් සහගත වෙලා අයියෝ උතනක බින්ද මාන්ද ප්‍රශ්න ගොඩයි. තුමුචාප මහචාප තව එකක් ප්‍රශ්නයක් සමහරු. මහචාප කියන එක කුරුතුම නෑ සමහරු. මේ මම බීජීය සංකේත දාලා තියෙනවා ඒමයි කරන්න ඕනේ. ඕ කේන්ද්‍රය හොඳට මතක තියාගන්න. තන තනම ඕ කියලා තියෙන කේන්ද්‍රය ආයි කියන්න ඕනේ. ඒක විශ්වාම බලව මේව අඳුර ගන්න. හරි ඔන්න රූපය. තකාල මහයන් උත්සාහ කරන්න අරයන් ලකුණු කරගන්න සමදීපාද කතා බලන්න සරල රේඛාව මත පිහිටි කෝණ බලන්න ත්‍රිකෝණක කෝණ තුනේ එකතු 180 කියන එක දැන් ඉගෙන ගත්ත ප්‍රමේ මහා කෝණයක කො මහා චාපයක කොමද සුළු චාපයක කොමද මම දැන් බලන්න සම්පූර්ණ ඕන්න දිහා මේ රූප හය නම් පහම අඳුරේ මේක තමයි ඇහැට පිය එක ඔයගොල්ලන්ගේ නමුත් මේ තමයි අනිත් ඒවායේ තියෙන්නේ බලන්න ඕන්න විනාඩි 10ක් දෙන්න හැමතැනම ඕ කියන්නේ කේන්ද්‍රය පුතේ ඔන්න මම ඒක කිව්වා ඕනවල අගයන් පැහැදිලිද නේද त्रिकोण බාහිර කෝණ ප්‍රමේයිත ප්‍රතිමුඛ කෝණයිත කල්පනා කරලා ඉගෙනගත්ත ඔක්කොම ප්‍රමේයන් මෙතන කලප ගන්න වෙනවා සමහර අවස්ථාවල කොයි එකද ගන්න ගැළපෙන එක තෝරගන්න හැම වෙලේම චාප කොටස බලන්න ඒකේ අන්ත දෙකෙන් කේන්ද්‍රයට අඳින්න පරිදි ඉතිරි කොටස මතට ඇඳලා බලන්න එතකොට කොයි කෝණ දෙකද කියලා අඳුර ගන්න පාස්ට एक करकाते नेता ओय करा मदाले बे तुम चापे इंद्र महाचापे गिरा दीने को सुरु चापे केंद्रय मत कोने को सुरु चापे परिधिय मत गिरि कोडस मत कोने एनम संबंधताले मेमने किला देरुंगा हतर मेन मेतना मेघते वाई माने हतर यातना मेन मे कोने परावर्तक दीला होंदे मैं देसी है आज ओ केंद्र है एक मामा मामा ने मेरे दिनों का मारा था राइट मैं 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 वाई मैं आइस वो ये दिन हो गया ओ केंद्र एक रिंग में है ऐसा देसी है तेरे पास लेकर मैं का आंसर का आमों को दी रहा हूँ दे मैं आंसर का आंसर हुआ है
මේව තමයි පුතේ ඔය මේ පේපර් එකේ ප්‍රශ්න 25 අන්තිම හරියට එන්නේ 20 25 මේව තමයි ඔබ දැකලා තියෙන උත්තර නම් තියෙනවා පේපර්ස් වල මම මේ ඕන අඳුරගන්න දුන්නේ මේ රූපේ කොහොමද මේක මොකද්ද මේ මොකද්ද අඳුරගන්න ඒ රූප හැමදේම රූප සටහනේ දාන්න පුතේ රූප සටහනේ දානවා කියන්නේ ඕගොල්ලෝ එක ලිව්වා හා සමානයි මම පළවෙනි ගාන හරිද ලියුවේ පොඩි ලීවෙන්න කියන්නද මේක රූප කරයන් අකු කරන්න ඕනේ දෙලින්ද පළවෙනි යමන්නේ මෙන්න චාපය දෙකලම බලන්න ඕනේ බලන විදිය කියලා දෙන්නේ එතනින් ආදිනවා කේන්ද්‍රයට එතනින් ආදිනවා රූපය මතට එතකොට තේරෙනවා මේ දෙන්න තමයි මේ කම කියලා එනා x කියන්නේ 80 160 නෙමෙයි විතරම දෙකෙන් 46 අංශ හේතු අරගෙන යන කේන්ද්‍රයේ ආපාතිත කෝණය පරිධියේ ආපාතිත කෝණයෙන් දෙගුණයක් කියලා වරහන් තුල කියන්නේ කියලා හරි එනම් මතරියයි අනි දාගන්න ඕ දෙවන එකල යනවා අපි බලන්න දෙවන එක පුතේ මෙයා හතරේ කරනවා නේ ඕන්න දැන් බලනවා තේතුලේ ඉන්නවනේ කෝණය හිතර එන විදිය ආය ආකාර මෙහා මේ තියෙන තාප මේක නේද අන්තිමට බලා ගන්න එම වෙලේ මෙහෙමයි පුතේ මෙයාව තමයි මේ ගිහින් තියෙන ඕන්න ඔය දැන් බලන්න එයාගේ ඉතුරු කොටස එඳ මුතු ඔහොම යනවා මේ රේඛාවම දික් කරලා තියෙනවා ඒකට අපිට බලන්න මේක විශේෂ රූපයක් දැක්කද? මෙහෙම නෙමෙයි මුදේ තියෙන දැක්කද? මේකත් ඊට හතර විශේෂයක් තියෙනවා. ළමයි බලනවා මේ තියෙන කේන්ද්‍රය හදපු කෝණයක් නේ. පහළට ඇවිල්ලා චාපය අඳුරනවා. මේතනෙ ඉර අඳුරගත්තා පස්සේ ආ ඒකෙන් කීපු එක්කෙනෙක් නේ පොඩි කර මේ හරියට ඇවිල්ලා තියෙන්නේ. මේකෙන් නම් නිදි තියෙන්නේ. එහෙනම් මෙයා පණවන්නේ. අපිට පුරුදු මෙහෙම දැක්කා. विशेष එනා x කියන්නේ 200 බෙදීම දෙක ci අර හේතුව y ගත්තොත් එන මේ ලක්ෂය කොටා බෙදී බලන්නේ එනා y කියන්නේ පුතේ 360 200 කට ගාන 160යි දෙකනේ එක ලක්ෂය කොටා බෙදී බලන්න ඔන්නෝරි දැකලු දෙන්න දැක්කද හොඳට රූප සමහන් කියලා බලන්න අර චාපේ අඳුර ගන්න හදපු කෝණය මේක කේන්ද්‍රයේ කෝණයක් හැදිලා ඉතකොටනේ එහෙනම් මම බලනවා මෙහෙමයි මෙහෙමයි ආ මේ තියෙන අන්ත දෙක එහෙනම් ඒකෙන්මයි මෙයා මිහිලදී තාක්කාරයේ සොයන්න පුළුවන් මුදේ ඇයි මෙයාගෙන් භාගයක් මෙහා ඉඳලා මෙහෙම තියෙන්නේ ඒක දැක්කර කවුවා
අන්සන අනු දෙකෙන් බෙදන්න 45යි. එහෙනම් අර හේතුවමයි. එතකොට මේ කාර්යය මේ කාර්යය මේ කාර්යයක් ලබනවා. ඊට පස්සේ මම දැක්කා මෙන්න මේ අගය දිග දින්න පොතනද. ආ කේන්ද්‍රයේ හදපු කෝණයක් මේ කියලා දකින්න. කේන්ද්‍රයේ හැදුවේ කොයි ඡාපයෙන්ද කියලා මම බැලුවා මෙහෙම නේද. ඒතර මම දැක්කා මේ ඡාපයෙන් තමයි හදලා තියෙන්නේ කියලා. ඒකෙන් කෝ පරිදී හදපේ කියනවා. ඒතර පරිදී නම් අනිත් කොටසට යන්නේ තියෙන්නේ. මෙතන අන්නේ මේ වේකා දික් කරලා තියෙනවා. ඒතර මම දැක්කා මෙයාගෙන් භාගයක් මෙයා දිනයි කියන්නේ. ඊට පස්සේ මේ පාද දෙක සමානයි. එහෙමක උදේ මෙයා වයිනම් මෙයාත් වයින්. ඇයි ඒ පාද දෙක සමාන වුණා ඊට සම්මුඛ කෝණ සමානයි. දැන් මේ ත්‍රිකෝණය අර අටවසරේ ගන්නවා. වයින් වයින් අනු වයින්. එහෙනම් ඔය තුන් දෙනාම එකතු වෙ 180යි කියලා කියන්න ගන්නවා. ඒකෙන් සමීකරණය ලියුවා මම වයි එනවා. වයි ධන වයි ධන අනු වල සමානයි. අංශන 180යි. ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ. දැන් මේ දෙන්න එකතු කරනවා දෙකයි වයි ධන අනු වල සමානයි 180යි අනු වල හා පැතර වෙනවා. දෙකයි වයි සමානයි 180 වෙන අනු වල අනු වයි දෙකයි වයි කියන්නේ නම් දෙකෙන් බෙදලා වයි කීයද කියලා ලබා ගන්නවා අංශක 45. පළවෙනි එක්ස් එවුවා වයි එවුවා. වයි වන්න නම් මේක කේන්ද්‍රය අමෙන්. මෙතන ගියා මෙතන ගියා හරි. එහෙනම් මේක පරිදි ආපාතනය කොහේ මේ මේ ඡාපයේ කොට හරි පුළුවන්. එහෙනම් කොහේ ආගේ කේන්ද්‍රය ආපාතනය මෙතන අනු වයි. මේ අනුෙන් බාගෙ මෙතන. ඒ පැතර පුළුවන්. ඕ පුළුවන්. මේක පුළුවන්. ඊළඟ එකට යමු. ඔන්න ගියා මේ 80 වයි. ආ බැලුවා කේන්ද්‍රය. එහෙනම් කොහ බලන්න යහතරලා මොන ඡාපයේද කියලා මෙන්න මෙතන. මේකනේ කියලා කල්පනා වුණා. ඊට පස්සේ බැලුවා ඒකෙන් කෝක් එක පරිදි හදලා මෙහෙම යාපනවා. මේ එනා x කියලා කියන්නේ මම උදේට මතක ගන්න. ඒකෙන් එනවා x කියන්නේ 80 බෙදීම 2යි. අංශන 40යි අර හේතුව ලියන්න පුතේ. උර්ග ඡාපයෙන් කේන්ද්‍රය ආපාතික කෝණය උර්ගයේ ඉතිරි කොටස මත පරිදි යන ආපාතික කෝණය මේ දෙකමයි. ඒයි සමගී පාද ලක්ෂණය කියන්නේ එහෙනම් x අක්ෂ වල තියෙන මාත්‍රියයි එහෙනම් y කියන්නේ මාත්‍රියයි බාන මුත්‍ය මේසි කියන ඔන්න ඔය තර්ක උස්සේ බලන හදන්නේ නැයි තියෙන්නේ දැන් ඉක්මනින් හදන රූපාදීන් එපා අචුබදේ රූපති පිච්චාවේ ඕල් ඔය මේ ලියන්නේ කියලා ලියන්නේ දුත් එක සබ්දාර පෙරල ගන්න මම ලකුණු කරලා දෙන්නම් අරන් දුදී පළවෙනි එකේ 3යි පිටුව 169 31යි 2 169 ර බෙල්ල ගන්න දුදී 169 හරි පළවෙනි ගානේ රූපමින් එපා තුන්වෙනි එකයි 3යි 4යි 5යි පළවෙනි එකේ ගණන් 3යි තුනයි හතරයි පහයි දෙවනි එකේ ගණන් කියලා 1යි 2යි 3යි 4යි 5යි 6යි එහා පැත්තේ 3යි 9යි 9ම හතරයි උදේ අනිවාර්ය හොඳ දෙයක් මොකද මේ දැනුම නැත්තම් ජාමිතියේදී අතුරු සාධනයට යන්න බැහැ සම්බන්ධතාව දකින්න ඕන පළවෙනි එකෙන් 3යි දෙවනි එකේ ඔක්කොම ටික හදාගෙන ගියා මේ පැත්තේ 3ක් තියෙනවා යහා පිටුවේ 3ක් තියෙනවා විනාඩි 15ක් දෙන්න. සමහර වෙලාවට නිර්මාණත් කරගන්න වේයෝක දිර නැත්තම් අර අපි ආදරේ අර විදිමත් සාධනේ ත්‍රිකෝණ වල වෙන් කරගන්න ඕන නම් වෙන් කරගන්න.
hari hari itu yang saya baca baru hari ini kan ya orangnya asuhan panai di lagi itu bukti ban enak apa mana apa ini ada pohonnya apa ini pohonnya ini mana cara beri ke kami ini yang panah di sini ya aku nggak tahu ini sama yang ini di sini mana cara jadi apa mana ya cara ini tiri poros apa hari ini tiri poros apa itu mana hari pohonnya ada waktu enam, mea panana, mea misi pahai, kaitu dia, mega, tapi pahano ame pahana mati ya noa, hari dah wala wala patan dale, mea tia noa, pendre hadra dia noa, koya tende kina wala noa, mea cape kina wala wala, deka maha cape, mea tara tamai hadra dia, maha cape para pahari dia apa tene dia lagi, deka maha cape kendre apa tene, mea pendre kendre wala. Oh ya, naya ni kira kalau pernah ada. Dia, oh ya, anak buah ini negri, misalnya dia anak buah pakai susu aja. Enak, apa yang mereka kerana ni orang pura dagang tu, ekor buah mai kira dala, susu aja. Tempat anak kalau kalau apa dia, oh ya, kan, no, susu aja lah yang ni kira. Enak, dan buah ni naya susu aja, dahai nam tu je. Ekem bah, kaya ni naya. Ekian ni susu aja, dahai negri medan. Medan ini medan ni dia. देखें मैं तो हम एकाए पहाए पाए कैसे मानस पाए केंद्र यार उत्तर चापे के केंद्र आपात तो कौन है यानी तीर पुरुष में तो आपात तो कौन है मैं देखूं ना इनार काल पना करा मैं लोग आते दीना दीने मैं लोग आते दीना दीन मैं अंदर मैं आकर मित्र के दीने मैं पहाड़ रहने वाला ना मित्र ना मैं के Enam meja, tamai paling dia lah tuh semua. Paling dia lah tuh petik nama ini meja apa? Yang ini dia, kira paling dia lah tuh petik nama orang dia. Enam kendi lah tuh petik nama itu siapa? Ya tuh pura. Ini paling mana? Wajar tuh ini tuh buat. Ah, meja meja ni, meja ni. Jadi meja maha meja dia tuh yang siapa? Paling dia lah tuh petik nama wajar tuh dia. Enam meja meja tamai. एक एक केंद्र यहाँ तक पहुँचे ना दिया होया करना है दूसरी है टेक अब वाई क्यों वाई क्या नहीं दूसरी है टेक इतनी है क्या कारुबला दसी है इना एक्स क्या नहीं दसी है बेटा नाम से क्या दसी है देखें बेदरासी है मियाँ है मेटा ना यार नहीं कम दिए ये ना क्या बात है वाह अब वाई दिए ना मेरा ना Enam minggu mereka tanah yang kita apa? Mereka ni pekerja ni dia kan? Mereka ini boh panas je, ini mana dia? Mereka kerja ni masih ada kerja kerja panah. Baik orang mana dia tu? Hari mereka, mereka ni. Orang dah mana? Mak mereka ni cikgu orang yang orang pada samaan itu mak mereka. Pada samaan. Ayah ni, mereka ni lagi. Enam nampak na, mesin kendi ada pukulnya. Enam mesin macam, hari tu kendi ada pukulnya, na, hari tu ada teacher yang lawan dengan mereka. Mereka anuah itu dek, ini kita orang mereka pada dek samaan ini, enak saman diri pada, enak mereka tuai, dia bukan lagi. Enak orang mereka tuai, mesin pukulnya ni orang kasih asal ni kata, mengada anuah, dana main. मैं तो आई मेरे लोग आ गए थे एक से आंसू हुआ है देखा ही हुआ है आनु यहाँ पे तेरे के नहीं आनु हुआ है देखें मेरा ना हाथरी इस पर आई हुआ है मैं ना वाई किया मैं हाथरी इस पर आई ये लगे को उनका डाल मैंने मैं बोले हैं क्या वाई मेरे लोग बोल मैं बोले तिहार अरे तेरा तिहार है मैं वाई हुआ है ना दिन मैंने केंद्र याद रखी है ना कौन है मैं आंकड़ा देखे मैं चापे है ना को पानी दिए याद रखे कि ना को है ना मैं याद हम मैं याद जाने का तो ना मित्र तेरे ना दिख बा अरे तो खत्म करे मैं याद क्या वाले ऐसा किया ला अभी तो अन्य मैं बोली थी कौन है तो खत्म करूँगा मैं क्या लगी है तो कौन लाके आपका दारू एक्स किया कौन तुम्हें एक्स वाला ने रिकॉर्डिंग में कौन तुम्हें एक तुम्हें एक्स लास्ट हुआ है
ඉතින් ඒකෙන් ගිහිල්ලා x හොයාගන්න. මෙන්න මෙයා. කොහොමද x ගන්න නම් 80 මේක බලනවා මෙයා 30යි මෙයා 20යි දීලා තියෙනවා මේ වයි හොයා ගන්න එයා කවුද මෙන්න මෙයා කේන්ද්‍රය හදපු කෝරයා මේ ඡාපේ එනා ඒකෙන් පරිදි හදපු කෝණය මෙහෙම මෙයා හොයා ගන්න නම් හරි එයා හොයා ගන්න කොටස් දෙකකින් ඉන්නේ එක එක කොටසක් මේ ත්‍රිකෝණයයි ඊළ අනිත් කොටස මේ ත්‍රිකෝණයයි එහෙම මුදේ අර සමාන පාදල අතු කරගන්න ඇයි මේ අර යන්නේ මේ වරන් එහෙනම් දැන් බලන්න මේ මේ ත්‍රිකෝණ දෙක සමාන නෑ වරන් තේරෙනවද මෙයා 30යි කියලා මෙතන 30ක් නෑනේ 20යි මේ තියෙන බලන්න මම පෙමු යන්නේ 20යි නේද එතකොට දැන් මෙයා 30 නම් අපිට පුළුවන් ඩක්කාල පාද දෙක සමාන නම් මුදේ මෙයා 30යි කියලා ලියන්න මේ පාද දෙක සමාන නම් මේ කෝණය සමානයි මෙයා 20යි දැන් බලන්නකො 20යි 30යි 50යි එනා y කියන්නේ 50 වා දෙක 100යි කොහොමද මෙතන 30 උනේ මේ සමාන පාද දෙකේ ඉඳලා මේ කෝණය කොහොමද මෙතන 20 උනේ මේ පාද දෙක සමාන අරයන් ඉඳලා බලන්න මේ අරයන් ලකුණු කරගත්තේ නැත්නම් අපි භාවනා කරන්න බැහැ එහෙනම් මෙයා 20යි මෙයා 20යි එහෙනම් පරිදි හදපෙත් වෙනවා දැන් සම්පූර්ණ 50යි කියලා එහෙනම් මේ කේන්ද්‍රය හදපෙත් වෙනවා ඒ වගේ බබත් අපි ආන්සර් දැන් බලනවා මේ තියෙන්නේ පරිදි හදපු කෝණය කාගෙන්ද අන්ත දෙක දැන් මේ ටිකේ එහෙනම් අපිට y හොයන්න මේක මේ කෝණයක් එක්කයි නෑ කොහොමද තියෙන්නේ අපි කල්පනා කරනවා මෙයා 110 නම් මෙයා 220 නේ අය ඩබල් එහෙනම් y හොයන්න මේ 300 එකේ කතන්දරේ y සමානයි 360 55 30ක් අඩුවල ඒ කොටස කීයද කියලා බලුවා. මෙයා 25 නම් මේ පාද දෙක සමානයි. එහෙනම් මේ කෝණ දෙක සමානයි. එහෙනම් y කියන්නේ 25යි. y කියන්නේ 25යි. දැන් පේනවා නේද අපේ උත්තර ගත්ත විදිය? හිතපු තාලේ පොතෙන් පොතෙන් ගියාද? හැම තැනකම අපිට වැදගත් වුණා මොනවද? මේ සමාන පාද ලකුණු කරගන්නේ. දැක්කනේ? ඔන්න ඒක ඔවිදියාව. හරි එහෙනම් ගෙදර වැඩට තව හොඳ ගානක් තියෙනවා මට ඒක හදන්න ඕනේ කියලා හිතුණා 170 පිටුව පෙන්නගන්න 7 වෙනි ගාන හේතුව ලියන්න කාරණා මම හැම වෙලේම ඔයගොල්ලන්ට පෙන්නුම් කරා ඡාප කොටස මොකද්ද කියලා. ඒ ඔස්සේ විතරම බුදේ. පරිදි ආපාතනේ අතන පොදු කොහොමද කේන්ද්‍රය කියලා කොහොමද එහෙම හිතන්න පුරුදු වෙන්න. ඒක වැරදෙන්නේ නැහැ.
මේක 아무තු විනේද නිකන් හිතන්න. සමහර වෙලාවට මගේ හිතෙනවා ඉන්දියාව දෙන්නද මම. පොඩි නිර්මාණයක් කරගන්න ඕනේ නැින් නැද්ද? මම පොඩි ඉන්දියාව දෙන්නවා. නිර්මාණයක් කරගන්න. මාතේක දැන් දැක්කේ ගන්න. කොහොමද වහන්නත් ඉන්නේ දුන්නේ. එනවා කප්පත් උදේ මේ යාම් කියන වස්මාන එකකින් එක කරන්න ඕන මම එක්ක නැත්තනම් අවුල මම ඔලු මොලේට යනවා අපි ඉස්සර දින කියලා යන්න බෑ මම මෙයා ඇත්ත යාළුවෙ මේ දින සමානයි මෙයා කේන්ද්‍රය මම ඩාක්ක මම උන් අක්කාර දාගන්න ආරය තමනුත් ඒක පුරුදුෙන් හරි වාසියක් अरे इधर पहनने के लिए बयों दिले आती है ना जिकों ने ये माहम में ना निर्माण है कौन है इधर आकर बना दे उन लोगों में गाना दूंगा मीठा ना कौन सा गाना खाना मामा जाते हैं विदेश में ये कौन सा गाना हाँ तो पोकुन गाना हो जाओ रा विदान हो जाओ ना हाँ බාන කොච්චර අපි ඒක දිහා බලන්න හිතන්න ඕනද කියලා අර නිර්මාණ තමයි අදවත් ඇටි අර පාද දෙකක් සමානයි කියන එකෙන් ප්‍රයෝජනයක් ගන්න ඕනේ නැද්ද පුතේ අවතර බහුවස්සයක් තියලා අපිට ප්‍රයෝජනයක් ගන්න පුළුවන්ද අන්න කල්පනා කරන්න ඒවා ඇයි මේ පාද දෙකක් සමානයි කියලා දීලා තියෙන්නේ අවතරයකට ඒක ඕනේ රිකෝඩ් එකට නම් ඕනේ මොන්නේ කියද උන්නේ අවරණ ආදරේ වුණා කියලා නාදලි වුණා කියලා බැරිද කවුද හැදුවේ වගේ කියන්නේ පුතේ समान හරිද ඒක මම ලබිනවා එතකොට ඒ වගේම මේ ලොකු ත්‍රිකෝණය ගත්තොත් පුතේ මෙන්න මේ දෙන්නත් සමානයි මේ කෝණයයි සමානයි ඇයි ඒ ලොකු ත්‍රිකෝණයත් සමදීපාදයි පොඩි එකනත් සමදීපාදයි පැහැදිලි කතන්දරේ එතකොට මෙයා 70 නම් 180 න් 70 කරලා 110 ඒ දෙන්න දෙකට බෙදුවාම රතු පාට කෝණ දෙක නම් දෙකම සමාන එකක්. මෙයා 140යි 180 න් අඩු කරනවා 40යි මේ දෙන්න සමානයි. දැන් ඉතින් මුදේ මෙයා හොයන්න නම් ලොකු එකනාගේ මේ තිත තියන කෝණේ අඩු කරනවා නම් හරි මේ. එහෙනම් මම මේකට කියනවා අපි බව දීලා දුන්නු. ඔව් දීලා දුන්නු. ඊයම හැටි A B C හරි ඔන්න අපි කියනවා මේ ABC කියන කෝණයයි ACB කියන එකනයි සමානයි සම දීප සමාන පාදවල සමුක කෝණ
Enam mata ya denna ya denna mau ya anna denna ke orang kenes mata mau ya anna buruwa. Oh mata mau ya anne. Ikasia suwe nette lakaruana. Dekem beruwa ikasia dahai. Dekem beruwa panas panai. Menya meya panas panai. Ini pas oleh dia tuh nama dia nama me tidak ketiga dia tuh bola sarana. Ani ciri dia mau mau kita dapur kalah dia. Ini dia tamang hebo samaan. OBC is awasyati ke vitara lakundi de prasneyanna modalia modne. Samana yoko. Ara hetu hai. Samana paradu wabde zahe. Ara yanne. Ara ka dhatyen ki ko samana hai. Dekha kena aane oye kitke ne khoya karna haare ko paas hui hai na. Oho madha ekasya suwe. Ekasya kali yara ko vatte liya. BOC ekasya kali yara ko liya na ette eva dhima. Hetu hai. Ini pas saya utara dekem beda nanti. Misal, dan saya poli kau misal, logo yang kena paras, pahai poli yang kena misal, nanti saya akan di komen. Why dia ne panas pahai misal baru kena? Tis pahai, dekane dia nanti. Orang kata lagi, ini kan ada mana? Hai, ini nama putih, orang nama mana kalian ini kirim kita saya na permainan cara, ini itu kita dengar ada, dan yang saat ini kirim karena bahas tiennya, ini kepala ini kawan ini lah ada orang, dan orang saat ini lihat netral ibarat ini, datte saat ini kalau itu nirmana lihat na barang ya, saat ini sama itu sama ada, kita ekornya sepiar dan piar lihat na, mereka sama yang orang ini beri, ini sama orang putih karena orang ini na happy. Ini poli lela orang dewa istilah dia orang mana ini pas saya abis baru rupanya mandiin doang nih media sahaja rupanya baru abis kan ulang tahun lo kuda ada kan ini dia baru abis tamai ini sambat dah boya kan paling ini kan ayo kan kita ini kan pernah nanti ini kan isi kalau sama kayak kehadiran itu ini modal oh paling ini kan ada Ikhwan kan? Dengan orang bayar ini pas, ada ni amal mikir itu naya ni, kan perayaan kan? Doktor pohon itu kalau lihat ni mata ke dewa mana jaya sambal dan apa kan? Pagi pada kibua ikhwan itu bapak ini mana ikhwan ini? Ini aja kan? Pohon mata doktor yang dulu kan ni orang ini dia nak dia sama lihat ni orang ni dia dia orang. Mereka dia rumah mana kata buluan mana lupa deh balik nanti muka dia mereka dia balak ni kembali selalu tiada nak kami ni apa dia ni ada nak lupa lagi oleh dia rumah kanan kanan ni apa itu mereka punya ni oleh orang taran deh no orang ni itu dia orang ni kan obi samana ni mereka ni samana dia ni mau Jadi orang nekat A, B, C. Muka tu putih aman ni, kami ni ni aman ni, ni ni aman tiada kerja dengan. Jadi orang dapet, muka tu dapet ni orang putih, arah putih dia ni kemai. O genre, O urte, apa tu A, B, C, raksa pita itu. O B samaan ay, A B le ikut cera. Saatnya kalau itu A C B samaan ay, apa uai? Nirmana yang kawal sharing nanti pakai, sahaja kalau kita pertandingan itu berubah. Then niya, kita ni di sini boleh berani, orang boleh itu. Mama tiada lagi buat dia, no. Aisyah itu niya, moya niya. Aku moya ni, pada dia apa aja ni. Niya pahala dia tu dari mana, ni jangan orang bateri. Aye ni, ni tu orang kat sana, hari ni ni niya tamai boleh. Ya, orang orang ni kan mesti boleh dah naik udah orang kan doh ni. Dan itu dengan samaan. Ini kira kisah manusia kan apa pegan eh. Jadi samaan kira dia na urut samaan tu ada yang lakukan orang kan dia. Itu kan dapat mana mea ada ya, mea tara ya. Ina mea sana puna tu kita na baca kita na berdua. Penane dan loka dan matu ni. Sama apa aja tu boleh ya. Pada tu samaan na. Orang tu samaan ay, ina ikasia suah tu men belan mau ne, ikan ne ikan orang yang kansa kehatai.
ඉතින් එහෙනම් අපි මොකද කරන්නේ කේන්ද්‍රයේ හදපු කෝණය අපිට එනවා නැසයි කියන එහෙනම් උදේ මෙයා 69 උඹ 69 ඉන්නේ බලන්න එහෙනම් මෙයා 69 ඒකේ මාර්ගයක් නෙමෙයි 30 දැන් පැහැදිලිනේ එහෙනම් අපි පොතෙන්ද ගියේ අපි ඉස්සර මේ තුන් දෙනා සමාන බව කියමු ඊළඟට දැන් බැරි ඊට පස්සේ මේවා 60යි කියලා කියමු ඊට පස්සේ අපි කියමු මෙයාගේ මාර්ගයක් නෙමෙයි එහෙනම් එයා උග අරපමේ ඉඳලා ඉන්නකොට එයා 30යි කියලා කොහොමද හැදිනේ එහෙනම් කියනවා මොන මුලින්ම මෙන්නීම ආයෙකොර දීලා තියෙන එක ලියමු ඉස්සෙල්ලා මොනෝම එකක් දීලා තියෙනවා දත් මෙන්න මෙයා තමයි ලියන්න දන්නේ කියලා ඊට පස්සේ කියනවා අනේ මේ දෙන්න සමානනේ අපි හොයාගත්තා ඒ මොකද එකම වෘත්තයේ ආරයන් ඒ නිසා ප්‍රත්‍යක්ෂ අනුව අපි කියන්නේ කරනවා ඒ කට්ටිය මේන එකිනෙකට සාපේ නිකමල ටික කියනවා ඒ සියරම සමාන නේනවා හරිද ඒ කියන්නේ AOB සමපාද ත්‍රිකෝණය කියන්නේ ඒක අපිට ඕනේ කියලා විතරක් අපි හයිලයිට් කරනවා අපි AOB කියන විතරක් කියමු මේන 183 3න් මෙදලා උත්තරේ මේ MP කියලා එයා විතරක් ආවා Q R S තමයි තමයි දැක්කන පුළුවා මම නිර්මාණය සමග කඩේදී තාරදී ඒක ලියන්න ඕනේ කොලක් නක් සම්බේද නැත්නම් ඒක ලොකම නැති වෙයි T Q R මෙන්න මෙයා ඒ අතර මම බලනවා මේ මොකක්ද ඔප්පු කරන්න කියලා ධන P S R මෙන්න මෙයා සමාන 180 වට OP සහ OR යකිවි. හරි උත්තර. දැන් උත්තර බලන්න. මේ පලාතකවත් අංශන ගානක් නැහැ. ඉතින් කොහොමද 180ක් බැරෙන්නේ? මෙන්න මෙතන. අපි දැනට නිකන් ගන්න මේ ලක්ෂයක් වදා තියෙනවා. ඒ විතරක් 360යි. ඒකෙන් භාගයක් කයිලා නේද මේ තියෙන විතර කල්පනා වෙන්නේ. කොහොමද භාගයක් ආයේ භාගිකතා කොතනද තියෙන්නේ?
යාම තියෙන්නේ ලොකු බාරමක් වෙනවා. තම ගෙදර වැඩට දුන්න එක ගන්න. අර අභ්‍යාසයේ ඉතුරු වුණා ගෙදර වැඩ 13 31 2 ඉතුරු කරා. සානේනා කරුණාකර හදන්න. Opium yang akan kita terima di sini, memang ada di dalam. Dan opium yang akan kita terima hari ini, dan barang yang muka kita ini kita OPQ memang dia kawannya, oke? Sama lainu. O R Q Ini masih baru dengan kode dengan samaan kan? Mang ego lada aku gak dapatnya. Mana desi? Aku punya yang ada orang. Dan para nggak punya desi. Mea X nam, me baru dengan samaan kan? Itu punya mea X nam. Betul. Mea me baru dengan samaan kan? Me itu samu kan kode yang punya mea. Karena me dengan samaan, jadi ekstrim X, mea X nam. Hari deh. එහෙනම් දැන් මේ අහන්නේ කේන්ද්‍රය ආපාතනේ දැන් මේ ලොකු එකේන දෙකයි x කියලා නැහැ කියන්නේ එහෙනම් මෙයා පියබ්ද 4x කවුද x කියන්නේ මේ ඕල කෙනෙක් x කවුද ඒගොල්ලෝ කියන්නේ x o r q මේකින් o r q එහෙනම් මේ x කියන එකනට මෙයාව පන්නලා ඒ ඉතිගොල්ලෝ කියන x එක කියන්නේ Oleh dia mungkin father, PO, better, dan gue aku udah gak tega masih, pokoknya gitu ya, media udah gak tega, media mega deka, itu orang media apa kalau mikir aja, pengen media media apa media yang kena gak, kalau dia nih, dia mega deka kalau dia aku dia, pokoknya dia nih, selam mampu kasih deki, මේ තුන සමානයි කියලා. ලියන ඉතල ලකුණු හම්බෙනවා. ලකුණු 10 කොටස් කරගෙන ඉතිරිය දෙන්නේ. ඔන්න ඒකේ එක ලකුණක් හම්බෙයි ඇයි? ළමයා දකින්නවනේ මේ සමානයි කියලා. එහෙනම් වෘත්තයේ
area, ekonomi multi area. Ini masih ada dua trikon salah kalian. P O Q trikonnya saya lagi. Sama tapi nama O P Q sama nama O Q P udah kangen. Meter mas X X sama dengan cara meter meter. Ela sebenarnya OR OR Q trikonnya salah kiri, meter trikon. Aik istilah ini juga yang punya meter trikon. Ini masalahnya mana meter itu samaan aja. Ya tata negara bukan meter. QPO samaan aja OR Q by Q by. Apa yang akurat dalam ini X? Meter X lah yang meter X. Kalau kita dalamnya datte. Baru, then kami ada trikon yang lain. O Q R trikon yang saya kirim. Muka tapi terungkap nih. Ini nama orang boleh dengan samaan nih. O R Q samaan nih. O Q R. Arah aku itu dengan samaan dengan X kan? Ini ya. Ini nama orang itu orang ada samaan yang pada berapa samuka kau Enak kan apa tadi nama P Q R diannya, apa yang penting sih nama data X. Enam P Q R kira diannya, eva ke depannya, antara X, ini H kalian kan, urut cara pegin, kiri apa itu boleh, cara pegin itu kalian kiri apa itu boleh. Urte ini pada semua tahapan itu konen ini dengan, dan apa urutan yang PO ki R ini lebaran itu, antara lebaran dengan antara tidak lah. Ena X ini urutan X ini over itu ada lagi mana? Ego lagi ada over itu kan? Ena ne X itu over itu. Menurut saya kalau bukan nanti, boleh dilihatnya boleh dilihat kurdu yang lebaran itu. अंतिम राना पस्त निराना ना कितनी मतलब हाँ इतने अभ्यास इतिहाराई ये काफी टाइमिंग होने से ही बना निराना ना उसे आने की खादा लगा ये भी क्या दुआ हाँ पस्त निराना ये तो निराना मुझे हम कह रहे हैं ये तो निराना लाखों का पना हाँ Kalau dia orang kalau lakukan dekat ke ni punya misteri ada. Tiada sambat itu ada yang hebat ada. Hebat itu ada lakukan apa pun. Hari pasca ni kan ada yang terang apa pun. Okay, ni yang utama itu A B C naksir pita itu. Ini bayar ni power orang hantar ada tiap hari orang itu ramu kan. Ni muka tak kira ni amia ini amia itu tu ramu amia yang kita nak dia. Kodha sadhane kali yutta rupa sakahan asure gala pagani. Barana urteka arayan namo barakani ke vasya kutti. Kodha vasya kena kutti kena. Yavashya nam itala ika gala pagani. Isela sadhane kiri media barala hitan. Arayan lakumukala prayogenya karna kulu andane. Awasan mana kata lagi? Orang mana dia ni? Ya, mungkin rupa dekat.
මේන උපකරණ කියන්නේ මරණ මොහොතේ උපකරණ කියන්නේ මොනවායි අයිසාවචාරයවුන දැන් බලනවා ඔන්න ඉස්සෙල්ලම බලන්න මේ උපකරණ කියන්නේ මොකක්ද EOC මමටි OC අනේ ලොකු කෝණේ නේ කොටස් දෙකකින් තියෙනවා කියලා මට එතකොටම තේරෙනවා ආ මේක එකක් මේ මට තේරෙනවා ආ මේක එකක් නේ කවුද මේ කියන්නේ මේ චාපේ එකක් යන්න දෙමින් නැතත් ඇවිල්ලා මේ චාපේ එකක් ඊට පස්සේ කවුද අනිත් දෙන්න දෙගුණයා 3S මෙන්න මෙයා අනිත් එකනා BCN යා අපි බලනවා නේකම එනවද මම විතර විදිය මේ චාර් මම දැන් කල්පනා කරනවා ආ මේ චාපේ ඥානිය දෙන්න හරි ඔයකින් පරිගියට ගියේ කෙනා මෙන්න මෙයා හරි ගැලපුණා මෙයාට මෙයා ඊළඟට සම්බන්ධ ඊළඟ BCA මම බලනවා මේ කෝණය කේන්ද්‍රය හරවතුන පහල දැල්ක බලනවා මෙතනයි මෙහෙම මෙතනින් මෙහෙම දැකනේ පරිලියෝ සාධනය දැකනද සාධනය ගලපන්න මුත්තේ මේක නරන් ඉස්සෙල්ලා AOB කියන්නේ දෙගුණයා AOB නම් මෙහෙම නෙමෙයි බලන හැටි බලන්න එහෙනම් මෙහෙම ACB ඔන්නෝ තමයි තේරුම් ගන්න අන්න අර ළමයා හම්පු විදියට අර කියන්න මුර්ථ චාපයකින් කේන්ද්‍රයේ ආපාතික බෝධය එම ඡාය උත්තේ ඉතිරි කොටස මත ආලු පරිදී ඉතිරි කොටස මත ආපාතික බෝධයේ මේ දෙගුණයේ මේක ලියන්න ඕනේ යදා කරපාන්නේ දැන් මම EOC හදන්න අනිත් කෝණ ගැන හිතනවා මේක එක කියලා ලියන්නේ නැහැ මම එක කියලා ලියන්නේ මන් දකින්න එකතු කිරීමක් තියනවා නැකත් එනම් ලියනවා හවුද BOC සමානයි මෙයා මම බලනවා මෙහෙම අංක දෙක මේ කාමී මෙයා BS දෙගුණයක් BC BS නැයි අංක දෙක කියලා දාන්න බලන්න මම ලිපු විදිය මේ දෙක තියෙන එක එකම ලකුණ දෙන්න ලිව්ව නැත්නම් පොදු සාකච්ඡාවේ ගන්න නෑ පුදු මෙයා ඒ විදිය කරුනේ අර දෙන්න එකතු ලකුණු දැන් කියනවා එකට දෙන්න එකතු කරනවා වමට වම එකතු කරන්න දකුණට දකුණ එකතු කරන්න ඒක ලියන්න අපි දානවා මේ ප්‍රත්‍යක්ෂණය දෙගුණයා පිස් මේ දෙන්නට මේ වරණ කරගෙන මේක වෙනවා කණිපදල මෙයාට මෙයා ඒ ඔබසි මේක දෙක කියන සංඛ්‍යාව පොදුයි මතර ගන්න වල උත්තරේ තියෙන උත්තරේ තියා බලන්න ACB ධන BS මාරු කරලා ගමන් නෑ මුකේ දැන් BS ඉස්සලා ඉන්නේ කේක කරා මෙයා BC ය කියන්නේ මේක තියෙන්නේ ACB BC A කිව්වත් ACB කිව්වත් එකක් මොන උත්තරද බාන උත්තරේ කී කියලද තේරුණානේ දැන් සමන් දන්නවා කොයි විදියකද මේ ගණන් දිහා බලන්න ඕනේ. එහෙනම් හරි පුතේ. ගෙදර වැඩ ලකුණු කරගන්න අර අභ්‍යාසයේ තුන් විකයි. දැන් කරපු අභ්‍යාසයේ තුන් විනි ගන්නයි. හරි? එහෙනම් අපි නවත්තමු. හැබැයි ගෙදර වැඩේ කරලා ඉන්න ඕනේ. මම හිතන්නේ අම්තාවු අද කරපාලම් පැහැදිලි කියලා. පුරුතේක කෝණ අඳුරගත්ත අර ගණනේ කිරීම වලින් සම්බන්ධතා ඊළඟ දැන් තේරෙනවා සාධනෙකින් පිළිගන විදිය ටික ටික හුරු වෙලා ඇති තව ටිකක් කරනකොට ඒක වල